කොළඹ කොටුවම දෙදුම් කනකොට ප්‍රේමයේ නමින් වලා රොදක්වත් පැවසුවේ නැතිද සුන්දරිය ඉතින්? පෙරද අපි හමු වුණ මරද ගහ ළඟ පල්ලිය ළඟින් අදත් ඉරුදින යාතිකාවක් ඇහුණා සොඳුරිය නුබේ හඬින්. ප්‍රේම කරපු ප්‍රේමවන්තිය යුවතිය කතෝලික සහෝදරියක්ද? මොකක්ද ඒ වචනේ? ආගමික ශාස්තෘ කෙනෙක් වෙලා තියෙනවා තමන් පෙරදා පෙම් කරපු යුවතිය. මේ කතෝලික මාර්ග පැත්තෙන්නේ. අර අපේ බෞද්ධ ආගම පැත්තෙන් කතා කරනකොට චාමර වීරසිංහගේ හරි ලස්සන සින්දුවක් තියෙනවා, සමා වෙලා හදාගන්න මට මගේ හිත එකම වරක් ඔබේ දෙපා මට වඳින්න දෙන්න. ඒ පල්ලියේ ඇය පූජිකාවක් වුණා. චාමර වීරසිංහට අනුව ඇය මෙහෙණින් වහන්සේ නමක් වෙලා. හදාගන්න මට මගේ හිත එකම වරක් ඔබේ දෙපා වඳින්න දෙන්න, වඳින්න.